සුබදවසක් වේවා හැමෝටම. මම අද ඇවිල්ලා ඉන්නේ DBMS සබ්ජෙක්ට් එකට අදාළව අපිට තියෙන Quection set series එකේ Quection set 25 එකට අදාළ වීඩියෝ එකක් අරගෙන ඉතින් අද අපි කතා කරන්නේ මේ Quection set 25 එක. අපි කලින් කතා කරමු database එකේ අයත් තවත් Quection set එකක්. ඉතින් Quection set 25 එකේදී අපිට පළවෙනියටම කියලා තියෙන්නේ find the average obtained in the find the average obtained in the first term mathematics subject. ඒ කියන්නේ first term එකේ mathematics subject එකේ ලකුණු ලබාගත් සාමාන්‍ය සොයන්න කියලා තමයි මෙතන 25 වෙනි Quection set 25 එකේ පළවෙනි ප්‍රශ්නෙන් අපිට කියලා තියෙන්නේ. ඉතින් මේකට මුලින්ම අපේ Average SQL software කරගන්නවා. ඔයාලට පේනවා ඇති අපේ database එකට අදාළ table එක තියෙනවා. මම මෙතන query වලට ගිහිල්ලා පළවෙනි query එක විදිහට දෙන්නේ select average mark හරි මේක තමයි අපේ පළවෙනි ප්‍රශ්නෙට අදාළ query එක. මෙතනින් කියලා තියෙන්නේ select average mark from student exam mark record in a joint subject on student exam mark record dot subject id equal subject id in a joint exam term on student exam mark record dot exam term id equal exam term id via term name, first name and subject name එක mathematics වන්න කියලා තමයි මෙතනින් තියෙන්නේ. query execute කරාට පස්සේ පාට අපිට බලා ගන්න පුළුවන් first term එකේ mathematics subject එකට අදාළ average mark එක විදියට 71.845ක් ඇවිල්ලා තියෙනවා. ඉතින් දෙවෙනි ප්‍රශ්නේ විදියට අපිට කියලා තියෙන්නේ find the average obtained in the content single subject. ඒ කියන්නේ දෙවෙනි වාරේ සිංහල subject එකට අදාළ average එක තමයි මෙතනින් ගන්න තියෙන්නේ. ඉතින් මේකට මම දෙන්න තියෙන්නේ මේ query එකම තමයි. ඉතින් මේකට දෙන්නේ select average මේක තමයි අපේ දෙවෙනි ප්‍රශ්නෙට අදාළ query එක. මේක execute කරාට පස්සේ මෙතන බලන්න පුළුවන් දෙවෙනි වාරේ සිංහල language and literature කියන subject එකට අදාළ average එක විදියට
87.875ක ඇවරේජ් එකක් හම්බ වෙලා තියෙනවා. ඉතින් අපෙන් අහන තුන්වෙනි ප්‍රශ්නේ තමයි find the average of the mark obtained by Sachitra Wickramasinghe student in all subject in the examination held on 2020-17. ඒ කියන්නේ අපිට මෙතනින් හොයන්න කියන්නේ සචිත්‍ර වික්‍රමසිංහ සිසුවා සියලුම විෂයන් සඳහා ලබාගත් දකුණු වල සාමාන්‍ය සොයන්නරු අපිට විභාග විදියට දීලා තියෙන්නේ 2020 7/10 වෙනිදා පැවැත්විච්ච විභාගය. ඒ කියන්නේ සෙකන්ඩ් ටර්ම් ටෙස්ට් එක. මම මේකට දෙන කෝඩි එක තමයි හරි තුන්වෙනි ප්‍රශ්නට අදාළව අපිට ලියාගත්ත කෝඩ් එක තමයි මේක එක්සිකියුට් කරාට පස්සේ වල් පේනවා ඇත්තේ සචිත්‍ර වික්‍රමසිංහගේ ඒ කියන්නේ 2020 7/10 වෙනිදා පැවති ඔක්කොම ටර්ම් ටෙස්ට් එකේ එයාගේ ඔක්කොම සබ්ජෙක්ට් වල ඇවරේජ් මාර්ක් එක විදියට 63.09 මේක ඇවරේජ් එකක් දීලා තියෙනවා. ඉතින් අපි හතරවෙනි ප්‍රශ්නේ විදියට අහන්නේ arrange mark obtained by the all students of grade class 11A in the first term ascending order. එතකොට අපිට මේකේ කියලා තියෙන්නේ 11 පන්තියේ සියලුම සිසුන්ගේ පළවෙනි වාරයේදී ලබාගත් ලකුණු ආරෝහණ පිළිවෙලට සකස් කරන්න කියලා තමයි මේ ප්‍රශ්නේදී අපිට කියලා තියෙන්නේ. ඉතින් මේකට දෙන්නේ සර්ච් query එකක් මොකද මේක චූස් කරලා මේකට දෙනවා select
පළවෙනි වාරේ ලොකුම ඇසෙන්ඩිං ඕඩර් එකට මෙතන ඇවිල්ලා තියෙනවා. හරි Quection set 25 එකට අදාළ වීඩියෝ එක මෙතන ඉවරයි. තවත් අලුත් වීඩියෝ එකකින් ළඟදීම හම්බ වෙනවා.